බළංඟ යෙන හැඳරුම් පතේ සඳහන් නම ලිපිනය ස්ත්‍රීපුරෂභාවය හෝ වෙනත් යම් කරුණක් සංශෝධනය කරගන්න අවශ්‍ය කෙනෙක් නම් හැඳුරුම් පත්තායෙදුුම් පත්‍රය ඔබගේ ග්‍රහමනිල්ධාරී ැතිනම් වතු අධිකාරී මගින් හෝ අන්තර්ජාලයෙන් ලබාගන්න පොළුවන්. හැඳදුරුම් පත් සකස් කරගන්න උපැෙන සහතිකේ මුල්පිට පත ලියාපදිංචි චයරුපශාලාාවකින් චයරුප ලබාගත්තම දෙෙනන කුවිතාන්සිය ල්‍යාපදිංි මුදරග ස්වල ප නම හත්‍ර ම්කාරයක්. ආවිතකරපු පැණි හැඳුරුම් පත සහ ඇඳුරුම්පත් ගාස් වශයෙන් ෘපියල් පන්සේකුත් තවශ වෙනවා. ලියකේවිල ඔක්කොම ග්‍රාමනිල් ධාරියටි හෝ අතුවාධිකාට ලබාදීමෙන් සාමාන්‍ය සේවයටේ හැඳුරුම්පත බාගන්න ඇදුුම් කරන්න පුළුවන්. අදුම්පත බාරගත්ත කියලා කිව්වාර්කේතයක් කලෝප් කුවිතාන්සිය ලබාගන්න හැඳුරුම්පත ලැබෙන තෙක් ආරක්ෂිතව ළඟ තබාගන්න. විශේෂයෙන් මේ කරුණු පිළිබඳව සැලකිලිමත් වෙන්න. රුපශලාාවයෙන් ලබාගත්තකු විතාන්සියේ චාරපශාලාව හිමිකරු අත්සංකර මුද්‍රාව තබා ඇද්දැයි පරිීක්ෂා කර බලන්න. අුම්පතේ තොරතුරු නිවැරදි වැද්දැයි පරිීක්ෂා කර බලන්න.ඇුම්පත භාරගත්තා කියල දෙනකු විතාන්සියේ කිව්වාර්කේතයාලවල තොරතුරු නිවැරදිව සඳහන් කරලා අත්සනසාහ නිලමුද්‍රා තබා ඇද්දැයි පරික්ෂා කර බලන්න. එක්දින සේවයටත්තේ හැඳුරුම් පත ලබාගන්න කරන්න තියෙන්නේ දරාලප දිග ලියුම් කවර වෙනුවට A4ෝ ප්‍රමාණය ලියම් කවරයක් අරගෙන අනිත් ලියකේ විලත් එක් ග්‍රාමනිිල් ධාරිී හමවෙන්න අනඒක. ග්‍රාමිනිල් ධාරියයා අයඳුම් පත පුරවලා ලියම්කවරරි මුද්‍රාතියල දෙනවා. ඒලියුම් කවරේ තමන්ගේ පාදේශීලයකම් කාරෑලට ගෙනහින් එතනින් සාතික කරල දෙෙන අයදුම් පතාරගෙන කොළඹ සහුරු පාය ප්‍රධාන කාරයාල්ට එන්න. එක්දින සේවාවල බාගන්න ඉල්ලුම්කරුගේ පැමිණීම අනිවාරය වුණාත් විශේෂ හේතුවක් මත ළගම ඥාතියෙකුට බල පැවරීමේ ලිපියක් කරගෙන ගහින් හැඳනුම් පත ලබාගන්න පුළුවන් එහෙම යනවනම් ග්‍රාමනිල්ධාරි වේ පිළිබඳ දැනුවත් කරලා අත්සන සහ නිල මුද්‍රාව සහිතව බලය පැවරීමේ ලිපියක් අරගෙන යන්න ජාතික හැඳුරුම් පත ඉක්දින සේවේ යටතේ ලබාගන්න පුද්ගලන්ල ආාපදිංචිකිරීමේ දෙපාර්තුමේන්තුූ රුපියල් දෙදක මුදලක් අයිකරන නිසා ඒ මුද අරගෙනයන්නත් අමතක කරන්න එපා කොළඹ සූහුරුපාය ප්‍රධානකාරයායට එන්න පිකොටුවෙන් හා ොරැල්ලෙන් මාර්ගංක සිය හැත්තව එක සිය හැත්තක හා එකසි අනුව යන බස්රථ පාවිච්චි කරන්න පුළුවන්. ඒවගේ මොල්ු පිටියෙන් මාර්ගංක එක සිය හැතේ හත දරන බස්රතයත් නුවරින් හෝ කුරණෑගලින් එන නම් අංක දාහත දරන බස්රථයනුත් සුහුරු පාය ප්‍රධාන කාරයාලයට එන්න පුළුවන්.